හායි කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න මම තවත් අයිසින් වීඩියෝ එකක්ම අරන් ආවා. මොකද මම දැක්කා අයිසින් ප්‍රශ්න තියෙනවා ගොඩක් අයට. ඉතින් මේක මගේ එක්ස්පීරියන්ස් එක මම බෙදා ගන්න යන්නේ. ඔයගොල්ලෝ දැක්ක දැන් බටර් එකේ පදම. ඔය මම අරන් තියෙන්නේ මෙඩෝලි ග්‍රෑම් 500ක්. ක්වොන්ටිටි එක ටිකක් ලොකුයි. ඉතින් ඔයගොල්ලෝ බලන්න මම මේකේ කිසිම දෙයක් ෆාස්ට් ෆෝවර්ඩ් කරන්නෙත් නැහැ, ස්ලෝ කරලත් නැහැ. මම කරන විදියට ඒ ස්පීඩ් එකෙන්ම තියලා තියෙන. ඉතින් වීඩියෝ එක දිග වුණත් බලන්න. මොකද එහෙම තියලා තියෙන. එතකොට ඔයගොල්ලන්ට කිසිම තැනක රහසක් නැහැ, කිසිම දෙයක් හංගලා නැහැ. ඔයගොල්ලන්ට හැමදේම පැහැදිලිවම පේනවා. දැන් ඔය ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන්මනේ ඔය අයිසින් එක. ඔය මම කෑලි කෑලි මම ගන්නෙ මෙඩෝලි 5 kg box එක. ඉතින් ඒකෙන් මම ඔය කෑලි කෑලි කඩලා තමයි අරන් තියෙන්නේ. ඉතින් ෆ්‍රිජ් එකෙන්ම ගත්ත ගමන් නිසා ක්වොන්ටිටි එකත් වැඩි නිසා හෑන්ඩ් බීටර් එකෙන් බීට් කරනකොට චුට්ටක් අමාරුයි. ඉතින් වේගය එකෙන් තියලා තමයි අපි බටර් එක බීට් කරගන්නේ. මම බටර් කියලා කියන්නේ ඉතින් අපිට පුරුදු නිසා. නැත්තම් මේක බටර් නෙවෙයි, මේක ෆැට් ස්ප්‍රෙඩ්. ගොඩක් අය ඇස්ට්‍රා මෙඩෝලි වලට මාගරින් කියනවා. මේක මාගරින් නෙවෙයි. ඇස්ට්‍රා මෙඩෝලි කියන දැන් අපි ගන්නවනේ පොඩි බොක්සස් කීල්ස් එකෙන් ලියලා තියනවද බලන්නකෝ. ඒකේ මාගරින් කියලා නැහැ. ඒකේ ලියලා තියෙන මාගරින් කියන්නේ රූම් ටෙම්පරේචර් එකේ දිය වෙන්නේ නැති දෙයක්. මාගරින් කියන්නේ අපි අර මේ චූටි කාලේ කන්නේ අපේ ඇස්ට්‍රා මේ අර චූටි පැකට් තියෙන්නේ. ඒක ගත්තාම දිය වෙන්නේ නැහනේ. අන්න ඒක නිසා තමයි ගොඩක් කට්ටිය ඒ ඇස්ට්‍රා එකයි මේකයි වෙනස්. ඒක නිසා තමයි ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේක මාගරින් කියලා. ඇස්ට්‍රා මෙඩෝලි කියලා අපි දැන් මේ කේක් හදන්න ගන්න එක ඔයගොල්ලෝ බලන්න හොඳට ලියලා තියෙන්නේ ෆැට් ස්ප්‍රෙඩ්. මාගරින් නෙවෙයි. මාගරින් කියන එකේ තේරුම රූම් ටෙම්පරේචර් එකේ දිය වෙන්නේ නැහැ. නමුත් මේ දෙක හොඳටම දිය වෙනවා. දැන් හරිම අමාරුවෙන් මම කොහොම හරි බීට් කරගත්තා ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තු එක. ඔයගොල්ලෝ දැක්කනේ අර බීට් එකෙන් බීට් කරනකොට අර එකටම තියාගෙන බීට් කරන්න ඔය හුක්ස් වල ඒ අයිසින් එක ඒ බටර් එක ඇවිල්ලා උතන දැන් ස්ටක් වෙලානේ තියෙන්නේ. එතකොට පොඩ්ඩක් වේගය වැඩි කරගෙන බීට් කරාම ඒ ටික ගැලවිලා එනවා එළියට. ඉතින් ඊට පස්සේ මං දිගටම මේක බීට් කරගන්නවා. මම අද පොඩ්ඩක් ඔයගොල්ලන්ට මේක මේ වේගෙන්ම පෙන්නනවා. එතකොට ඔයගොල්ලන්ට පොඩ්ඩක්වත් වරදින්න විදියක් නැහැ. අද මම මේක හදාගන්න බටර් කියන්නේ මෙඩෝලි ග්‍රෑම් 500යි අයිසින් සුගර් ග්‍රෑම් කිලෝ 1.5ක් ගත්තා. කිලෝ 1.5ක් ගත්තට මම පාවිච්චි කරන්නේ නැහැ කිලෝ 1.5ම. එකක් මම අයිසින් එක හදන්නේ මහ රෑ මේ 12ත් පහුවෙලා. හොඳද? මොකද දැන් අපි හැමෝටම තියෙනවනේ ප්‍රශ්නයක් මේ දවස්වල අපේ අයිසින් එක දිය වෙනවා. අයිසින් එක දිය වෙන්න අපිට වෙන විසඳුමක් නැහැ. අපි ඉන්නේ ලංකාවේ. එතකොට ලංකාව කියන්නේ උෂ්ණ අධික දේශයක්. ඉතින් අනිත් එක මේ දවස්වල රස්නේ හොඳටම වැඩි. ඉතින් අපිට වෙන විසඳුමක් නැහනේ. අපිට බටර් අයිසින් තමයි පාවිච්චි කරන්න ලේසිම දේ. මොකද අපිට දැන් ස්විස් මෙරින් බටර් ක්‍රීම් එක පාවිච්චි කරොත් ඒකට අපිට ඇස්ට්‍රා මෙඩෝලි පාවිච්චි කරන්න බෑ. බටර්ම යූස් කරන්න ඕනේ. ඉතින් අපිට බටර් ක්‍රීම් තමයි අපේ බජට් එක හැටියට, කියන්නේ අපි කස්ටමර්ට දෙන ප්‍රයිස් එක හැටියට අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි අනිවාර්යයෙන්ම මහ රැයට හැදුවොත් සහ හරි පදමට අරන් හැදුවොත් ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් බීට් කරලා ගන්න බටර් එක ඇස්ට්‍රා හෝ මෙඩෝලි ඕන එකක්. එතකොට දිය වෙන මේක ගොඩක් අඩුයි. ඊට පස්සේ මම අයිසින් සීනි හොඳට හලලා අරන් තියෙන්නේ. දැන් මේක අපි හොඳට ක්‍රීම් එකක් වගේ පේනවනේ, කලර් එකත් ලයිට් වෙලා ඇවිල්ලා තියෙනවා. ක්‍රීම් එකක් වගේ එනකන් මේක දැන් සාමාන්‍යයෙන් අපි විනාඩියක් විතර බීට් කරගත්තාම ඇති. දැන් මේකේ ක්වොන්ටිටි එක වැඩිනේ. ඒක නිසා අපි ටිකක් වැඩියෙන් බීට් කරගත්තා. ටිකක් ඒ කියන්නේ විනාඩි ටිකක් වැඩියෙන් බීට් කරගත්තා. දැන් ක්‍රීම් එකක් වගේ තියෙනකොට තමයි මම අයිසින් සීනි මේස හැඳි 2-3 වරකට එකතු කරගෙන මේක බීට් කර ගන්නවා. ඉතින් මේක දැන් මෙහෙමයි අපිට දැන් එකක් මේක කූල් පිටින් තියෙන හින්දා සහ මහ රැයට මම මේක කරන හින්දා මේක අපිට දිය වෙන එක හොයාගන්න ටිකක් අමාරුයි. පදම දැන් මේකේ අපි අයිසින් සුගර් මේ කියන්නේ භාගයකට වඩා අඩු වෙනුත් එකතු කරාට පස්සෙත් පදම හරි වගේ තමයි දැනෙන්නේ. එනකොට ඒක නෙමෙයි පදම අපි දන්නවනේ අනිවාර්යෙන් අයිසින් සුගර් එකට දෙකක්වත් වැටෙන්න ඕනේ නේ. කියන්නේ බටර් 500ට අඩුම තරමේ කිලෝ එකක්වත් වැටෙන්න ඕනේ අයිසින් සුගර් අඩුම තරමේ.
ඉතින් ඒක නිසා මම 1:3 අනුපාතයට අයිසින් ෂුගර් ගත්තට ඔක්කොම පාවිච්චි කරන්නේ නැහැ එතෙන්දී. මම දැන් වටේ හූරලා අරගන්නවා. ඔයගොල්ලන්ට පේනවනේ හොඳ පදමට අර ඒක ලස්සනට ඇත්තටම තියෙනවා ස්මූත් විදියට ෆ්ලෆි වෙලා තියෙනවා ඉතින්. ඉතින් මම මේකට අද එකතු කරගන්නේ නැහැ මිල්ක් මේඩ්. ෆ්‍රෙෂ් මිල්ක් නම් මම අයිසින් වලට එකතු කරගන්නවා හරිම අඩුයි. එකතු කරන්නෙම නැති තරම් අර ගෙදර මුකුත්ම නැති වුණොත් අවශ්‍ය වුණොත් එකතු කරගන්නවා තමයි. මං හිතන දෙයක් තමයි මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මං ඉස්සර එකතු කරගෙන තියෙනවා අපේ රටේ උෂ්ණත්වයත් එක්ක ෆ්‍රෙෂ් මිල්ක් කියන දේ අයිසින් වලට පොඩ්ඩක්වත් අපේ රටේ ගැලපෙන්නේ නැහැ. අපිට පිට රට වීඩියෝස් බලලා ඒ විදිහට හදාගන්න බෑ අයිසින් එක. මොකද අපේ රටවල් වල සීතල නැහැ ඒ රටවල් වල වගේ. ඒ රටවල් වල සීතල නැතත් හැම තැනකම AC එකක් තියෙනවා. නමුත් අපිට එහෙම නෙමෙයිනේ. අපේ කුසිවල හැමතැනම AC නැහැනේ. ඉතින් ඒක නිසා අපි හදන්න ඕනේ අපිට ගැලපෙන විදියට. ඉතින් මම මිල්ක් මේඩ් දාන්නේ අනිත් එක තමයි මම විපින් ක්‍රීම් දානවා. මිල්ක් මේඩ් දාන එකට විපින් ක්‍රීම් දාන්නේ නැහැ සාමාන්‍යයෙන් මං. අර මම හදන්නේ පුළුවන් තරම් දියර ಜಾති අඩුවෙන් දාන්න. දැන් ඇයි මම මේකට විපින් ක්‍රීම් දාන්නේ? එකක් දැන් අපි දකින්නව නේද ගොඩක් අය ඔය කප් කේක්ස් වල නම් වල රෝස මල් පයිප් කරනකොට අයිසින් එක කැඩි කැඩි වගේ යනවා පේනවනේ අර ස්මූත් නෑ. ඒ ස්මූත්නස් එක ගන්න තමයි අපි විපින් ක්‍රීම් පාවිච්චි කරන්නේ. විපින් ක්‍රීම් දාලා බීට් කරගත්තාම ඒ ස්මූත්නස් එක එනවා සහ පැණි රසත් චුට්ටක් පාලනය කරන්න පුළුවන්. ඉතින් මම මේකට විපින් ක්‍රීම් එකතු කරනවා සහ මගේ ඉතින් සුපුරුදු ඉන්ග්‍රීඩියන්ට් එක දෙහි. මම මෙතෙන්දී අද මම පාවිච්චි කරන්නේ ලෙමන්. ලෙමන් තේ හැන්දකට චුට්ටක් අඩුවෙන් දානවා. තාම අයිසින් සීනි දාන්නේ. දැන් මම බීට් කරා මට ඇති වෙන්න. ඊට පස්සේ දැන් මම හැන්දකින් ස්පැචියුල් එකකින් කලවම් කරනවා අයිසින් සීනි ටික. පොඩ්ඩක් අර ඒක බටර් එකට මික්ස් වෙනකන් එකතු වෙනකන් මේක අර චූටි ක්වොන්ටිටි එකක් හදනකොට වගේ ලේසි නැහැ. ඉතින් ස්පැචියුල් එකකින් මික්ස් කරගන්න ක්වොන්ටිටි එක ලොකුයිනේ. දැන් ස්ටෑන්ඩ් මික්ස්චර් එකක් තියෙන කෙනෙකුට ඒකෙම මොකද ඒකේ ස්පීඩ් එක හෑන්ඩ් බීටරට වඩා ගොඩක් අඩු කරගන්න පුළුවන්. මම තව දෙයක් කියන්න ඕනේ. මම වෙනම වීඩියෝ එකක් අනිවාර්යෙන් ප්‍රයිසස් ගැන අරන් එන්නම්. ඉතින් මම මේකෙදි පොඩ්ඩක් කතා කරන්න හිතුවා. ගොඩක් අය කේක් ගොඩක් අඩුවට දෙනවා. අඩුවට දුන්නාම ඒගොල්ලෝ කියනවා ෆැක්ටරි එකෙන් ඒ අදාළ ෆැක්ටරි එකෙන් බටර් ගන්නවා, මෙඩෝලි ගන්නවා කියලා. දැන් මමත් මෙඩෝලි ගන්නෙ මෙඩෝලි ෆැක්ටරි එකෙන්මයි. එහෙම කියලා ලොකුවට අඩු ගානකට නම් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම පුදුමත් වෙලා මේ මිනිස්සුන්ගෙන් ඇහුවා මෙච්චර අඩුවට අරන්ද අපිට මෙච්චරට කඩේවල් වල ආයෙ දෙන්නේ ඒගොල්ලන්ට තියෙන ලාභය මොකක්ද කියලා. එයාලම කියනවා ඔයගොල්ලන්ට ඒ රුපියල් 100 200 ලාභය තමයි ඒගොල්ලෝ තියාගෙන විකුණන්නේ කියලා. එතකොට සමහරක් අය කියනවා හයිලන්ඩ් බටත් ෆැක්ටරි එකකින් ගන්නවලු. හයිලන්ඩ් බට අපිට කඩෙන්වත් ගන්න නැතිකොට ෆැක්ටරි එකකින් කොහොමද ගන්නෙ සහ හයිලන්ඩ් බට ෆැක්ටරි එකකින් ගත්තත් එච්චර අඩු ගානට හයිලන්ඩ් බට දාලා කොහොමද දෙන්න බෑ. අපි මගේ කේක් කිලෝ එකක් මං කිව්වොත් ගාන මගේ අඩුම 4500 දැනට. සමහරක් විට ගණන් අඩු වුණොත් බඩුවල අපේ ගණන් අඩු වෙයි. ඉතින් දැනට මේ කාලේ පවතින මේ මම කියන්නේ 2023 ජුලයි වල 4500යි කියන්නේ මම මෙඩෝලි යූස් කරලා හයිලන්ඩ් යූස් කරලා ෆැක්ටරි එකෙන් ගත්තත් එච්චර අඩු ගානට දෙන්න බෑ. ඉතින් 3000 ගානට කේක් දාන ගොඩක් අය තමයි මම දැක්කේ දාලා තිනවා හයිලන්ඩ් බට එහෙම ගන්න ෆැක්ටරි එකකින් කියලා. ඉතින් මං හිතනවා ඉතින් අපේ කස්ටමර්ස්ලා කියන්නේ ගොඩක් කස්ටමර්ස්ලා දන්නවා ඇත්ත ගණන් කොහොමද කියලා. නමුත් නොදන්න අය තමයි ඒකට අහු වෙන්නේ. ඉතින් බය නැතුව එහෙම අපිට බොරු කියලා අපි කස්ටමර්ස්ලට කේක් වගේ කියන්නේ කන දෙයක් දෙන්න ඇත්තටම හොඳ නැහැ. කිසිම දෙයක් දෙන්න හොඳ නැහැ. නමුත් විශේෂයෙන්ම කෑම දෙයක් කන දෙයක් මොකද කුඩා ළමයි තමයි කන්නේ. ඉතින් අඩුමතර මේකට අපි බය වෙන්න ඕනේ. අපිටත් ළමයි ඉන්නවා. අපිට ළමයි දැනට නැතත් කවදා හරි ඉඳී. එතකොට අපි ඒකට අනිවාර්යෙන්ම අපි හොඳ දේවල් දාලා තමයි පාවිච්චි කරලා අපි කෑමක් හදනවා නම් හදන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දැක්කේ මම දැන් එකතු කරගත්තේ විපින් ක්‍රීම් එකතු කරගත්තාම ඒ අයිසින් එක හොඳ පදමට එනවා.
මෙතන මම whipping cream මම ඔක්කොම quantity එක දාන්නම් description box එකේ. එච්චර එකතු කරගත්තේ මෙතන ග්‍රෑම් 500ක් බටර් තියෙන හින්දා පොඩි ප්‍රමාණයට එච්චර ගොඩක් අපිට එකතු කරගන්න බෑ. whipping cream දැම්මට පස්සේ නම් මේක අඩුතරම විනාඩියක්වත් ඒකෙන ටිකක් බීට් කරගන්න ඕනේ. මොකද වොලියුම් එකයි හැම දෙයකම මේක බලපාන හින්දා whipping cream එක හැම තැනම හොඳට මික්ස් වෙන්න ඕනේ නිසා. ඉතින් ඊට පස්සේ මම තව අයිසින් සීනි එකතු කරගත්තා. එකතු කරගෙන මම ඔක ආයෙත් බීට් කරගන්නවා. මගේ අවසානයේදී ඔතන මම දැන් ඔය හදාගන්න පදම මම ඔතන අයිසින් සීනි කිලෝ එකක් වගේ තමයි ඇත්තටම එකතු කරගත්තේ. ඒ බටර් ග්‍රෑම් 500ට. ඒකෙන් තමයි මම ක්‍රම් කෝට් කරගන්නේ මම හදන කේක්ස්. ඒ කියන්නේ හැමතිස්සෙම දැන් දවල්ට හැදුවා නම් දවල්ට අපිට හදිස්සි කේක් එනවනේ. ඒ වෙලාවට හැදුවා නම් මේ පදම හරියන්නේ නැහැ. එහෙනම් අයිසින් සීනි අනිවාර්යෙන් තව චුට්ටක් එකතු කරගන්න. ඉතින් මේක රෑට මහ රෑට හැදුවෝ සහ මේ වෙලාවේ පදම හැටියට මට අයිසින් සීනි කිලෝ එකක් ඇති වුණා. මේක කේක් එක ක්‍රම් කෝට් කරගන්න සෑන්ඩ්විච් කරගන්න හොඳටම ඇති වුණා. හැබැයි ඔයගොල්ලන්ට මම අවසානයේ පෙන්නන මට්ටම ඇවිල්ලා ක්‍රම් කෝට් කරන්න එතනින් මම නවත්තනවා වීඩියෝ එක. ඊට පස්සේ මම ආයෙත් nozzles පයිප් කරනකොට nozzle එකෙන් පයිප් කරනකොට මම අනිවාර්යයෙන්ම අයිසින් සීනි තව ග්‍රෑම් 100ක් විතර එකට එකතු කරගත්තා. 100ක් 200ක්. එතකොට ඔක්කොම මගේ බටර් ග්‍රෑම් 500ට අයිසින් සීනි යන්නේ කිලෝ එකයි ග්‍රෑම් 200යි. හැබැයි ග්‍රෑම් 200 එකතු කර ගන්නකොට මම මේ බටර් එක, ඒ කියන්නේ මේ දැන් මෙතනින් මේ අයිසින් එකෙන් මම එකතු කරගන්න, ඒ කියන්නේ දැන් මම හදාගන්න අයිසින් එක තියෙනවානේ. ඒකෙන් ග්‍රෑම් 500ක් විතර එතකොට මම ඒ කියන්නේ දැන් ග්‍රෑම් 500ක් නෙවෙයි. ඒ අයිසින් එකෙන් භාගයක් විතර මම අනිවාර්යයෙන්ම මගේ ක්‍රම් කෝට් එකට පාවිච්චි කරලායි තියෙන්නේ. ඉතුරු වෙන එකට තමයි මම අර අයිසින් සීනි ග්‍රෑම් 200ක් විතර දාගන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. බටර් ග්‍රෑම් 500යි අයිසින් ෂුගර් කිලෝ එකයි එකතු කරලා හදපු බැටර් එකෙන් භාගයක් විතර මම ක්‍රම් කෝට් එකට පාවිච්චි කරලා මම මේ ක්‍රම් කෝට් එකට කිව්වම මෙච්චර ගොඩක් පාවිච්චි කරනවාද කිව්වම හිතන්න එපා. මේක මම රැබිට් කේක්ස් දෙකක් හැදුවා ඒකට පාවිච්චි කරේ. ඊට පස්සේ ඒකෙන් එතකොට මේ හදන ප්‍රමාණයෙන් භාගයක් විතර ඉතුරු වුණා. ඒ භාගෙට තමයි මම තව අයිසින් සීනි ග්‍රෑම් 200ක් එකතු කරගත්තේ. ඔයගොල්ලෝ මම කියන විදිහට ග්‍රෑම් 100 200ම එකතු කරන්නේ නැතුව ඔයගොල්ලෝ පදම ඔයගොල්ලන්ට නොසල් එකෙන් පයිප් කරන්න ඕන පදම තේරෙනවනේ. අන්න ඒ ප්‍රමාණයට එනකන් තමයි අයිසින් සීනි එකතු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි ස්පැචියුල එකට අයිසින් සීනි ටික අරන් අනිත් පැත්තට හැරෙව්වම අයිසින් සීනි නෙමෙයි අයිසින් ටික අරන් අනිත් පැත්ත හැරෙව්වම වැටුන්නේ නැත්තම් ඒක තමයි පදම. දැන් පේනවනේ හරි ස්මූත් විදියට තියෙනවා. ඉතින් මේක අපිට ක්‍රම් කෝට් කරන්න හොඳටම පදම හරි. මම මේක ඔයගොල්ලන්ට අවසානයේට පෙන්නනවා. දැන් මේක වුණත් බලන්න අනිත් පැත්ත හැරෙව්වට එහෙම වැටෙන්නේ නැහැ. නමුත් මේක මම දන්නවා මේක මේ පදමට මෙහෙම තියෙන්නේ මේ රෑ අපි හදන හින්දා. ඉතින් මේක අනිවාර්යෙන් අයිසින් සීනි චුට්ටක් එන්න ඕනේ නොසල් එකෙන් පයිප් කරගන්න. මම මේ පෙන්නන්නේ ඔය හදපු අයිසින් එකෙන්ම මම ඉතිරි ග්‍රෑම් 200ත් අයිසින් සීනි දැම්මට පස්සේ පයිප් කරගත්තු කේක් එකක්, ෂීට් කේක් එකක්. ඒක බලා ගන්න ඔයගොල්ලෝ. හොඳට ලස්සනට රෝසස් ටික එනවා. කැඩි කැඩි එහෙම එන්නේ නැහැ. හරි ස්මූත් විදියට තියෙනවා. ඉතින් මගේ වීඩියෝ එක අවසානයේ වෙනකම් බැලුවට ඔයගොල්ලන්ට බොහොමත්ම ස්තුතියි. දිගටම රැඳී ඉන්න. තව හොඳ දේවල් ඉස්සරහට මගේ දැනුම මම දන්න දේවල් බෙදා ගන්නවා ඔයගොල්ලෝ එක්ක. ඉතින් subscribe කරලා like කරලා share කරලා comment එකක් දාලා එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් අනිත් අයටත් බලන්න share කරන්න. මම ගිහිල්ලා එන්නම්. Shalom.